මම අද ඔයගොල්ලන්ට පෙන්නන්නම් ලංකාවේ එලිමහන් ප්‍රසංග වේදිකාවේ සංගීත ක්ෂේත්‍රයේ එලිමහන් ප්‍රසංග වේදිකාවේ වැඩිපුරම වැඩ ප්ලේ කරපු ගිටාර් තුනක්. මේක ඇත්තටම ලෙජන්ඩ් ගිටාර් තුනක්. ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් බලන්න මම කොච්චර වාසනාවන්තද. අපි චූටි කාලේ මෙහෙම බලන් ඉන්නවා මේ ගිටාර් වලින් ප්ලේ කරනවා. ඉතින් ඒවා අද මගේ ගාව අපේ ගෙදරට මගේ ගාවට ඇවිල්ලා තියෙනවා. අපි බලමු වීඩියෝ එක. තියෙන්නේ ෆීඩ්බැක් නායක චමල් වර්ණකුල මහත්මයා ඕල් රයිට් ඉන්න කාලේ ප්ලේ කරපු ඔය ෆීඩ්බැක් එකෙත් මුල් කාලේ ප්ලේ කරපු ගිටාර් එක. මේකෙන් තමයි අර මෙලඩීස් එහෙම ප්ලේ කරලා තියෙන්නේ යා. ඔන්න ඒ ගිටාර් එක. ඉතින් මේ තියෙන්නේ සනිදප සංගීත කණ්ඩායමේ හිරු මෙගා බ්ලාස්ට් වාදනය කරපු මුල ඉඳන් ගොඩාක් වාදන කටයුතු යා කරපු ශාන් අය ගිටාර් එක. මේක සනිදප සංගීත කණ්ඩායමේ. ඉතින් මෙන්න තියෙනවා ඊළඟ භාණ්ඩේ සීදුව සකුරා සනත් අයියා ප්ලේ කරපු ගිටාර් එක. මේක එයා ගොඩාක් කල් ප්ලේ කරපු ලෙජන්ඩ් ගිටාර් එකක්. ඇත්තටම මේවා මිල කරන්න බැහැ. ඒකට හේතුවක් තියෙනවා. ඒ කියන්නේ මේ වලින් වාදනය කරලා තියෙන ගීත ඒ වගේ දේවල් එක්ක තමයි මේ ගිටාර්ස් වල මෙච්චර මේ වල තියෙන වටිනාකම තියෙන්නේ. ඉතින් සුපිරිම ගිටාර් එකක් තමයි මේක.